ඔවුන් හැඳින්වුවේ ෆ්‍රෙඩ් කානෝගේ හමුදාව හැටියට. ප්‍රහසන නාට්‍යවලින් අතිශය ජනප්‍රියත්වයක් හිමි කරගෙන සිටි මේ කානෝ නාට්‍ය කණ්ඩායම ඒ කාලේ එංගලන්තයේ තිබුණු ප්‍රසිද්ධම නාට්‍ය කණ්ඩායමක්. එංගලන්තයේ ලද ඉමහත් ජනප්‍රියත්වයත් එක්ක ඔවුන් තීරණය කරනවා ඇමරිකාවට සංචාරයකට යන්න. ඒ 1914 වසර උදාවත් සමග ඇමරිකාවේ පෙන්නපු නාට්‍ය දර්ශනත් අතිශයින් සාර්ථක වෙනවා. ෆ්‍රෙඩ් කානෝගේ හමුදාවේ හිටිය සිරුරෙන් තරම පුංචි තරුණ නළුවාගේ රංගනය අනිත් හැම කෙනෙකුටම වඩා කැපිලා පෙනුණා. එදා මේ නාට්‍ය බලන්න ඇවිත් හිටියා කැලිෆෝනියාවේ කීන්ස්ටෝන් චිත්‍රපට සමාගමේ මැක් සෙනට්. මැක් සෙනට්ගේ හිත නැවතුනේ මම අර කියපු නළුවා ළඟ. නාට්‍ය අවසානයේ ඔහු ගිහින් නළුවට කතා කරනවා. සතියකට ඩොලර් 150ක වැටුපකට තම කීන්ස්ටෝන් සමාගමට මේ නළුවව බඳවා ගන්නේ ඒ කතාවේ ප්‍රතිඵලයක් හැටියට. ඔහු රංගපෑ මුල්ම චිත්‍රපටිය 1914 නිපද වූ මේකින් ලිවිංස් අතිසාර්ථක වුණා. ඒ වෙනකොට 24 හැවිරිදි මේ තරුණ නළුවා සිනමා කිරුවාව බොහොම ඉක්මනට අල්ලගන්නවා. එම වසර තුල ඔහු කෙටි චිත්‍රපට 35ක රඟපෑවා. ඉන් 23ම අධ්‍යක්ෂණය කළේ ඔහුමයි. ඔහුගේ ප්‍රථම අධ්‍යක්ෂණය වූයේ කෝට් ඉන් ද රේන් චිත්‍රපටය. අවුරුද්දක් ඇතුළත ඇමරිකානු සිනමාවේ කැපී පෙනෙන චරිතයක් වෙන්න ඔහුට හැකි වෙනවා. මේ අතර එසෙනේ චිත්‍රපට සමාගම ගිල්බර්ට් එම් මෙන්ඩර්සන් යොදාගෙන එක දිගට තැනූ බ්‍රොන්කොබිලි ගොපළු චිත්‍රපටිවලින් හෙම්බත් වෙලා හිටියේ. ඊට විසඳුමක් හැටියට සතියකට ඩොලර් 1250ක වැටුපකට මේ කියන නළුවව 1915 දී එසෙනේ සමාගමට සම්බන්ධ කරගන්නවා. ඒ අවුරුද්දත් ගෙවෙනවා. ඇමරිකාවට ඇවිත් වසර 2 ගෙවෙද්දී ඒ කියන්නේ 1916 දී මේ නළුවා එසෙනේ සමාගමෙනුත් අස් වෙලා මියුචුවල් චිත්‍රපටි සමාගමට එකතු වෙනවා. ඒ එතෙක් නළුවෙකුට ගෙවූ ඉහළම වැටුප වන සතියකට ඩොලර් 10000ක වැටුපකට. ඒ තමයි චාල්ස් ස්පෙන්සර් චැප්ලින්. එහෙම නැත්නම් අපි කවුරුත් දන්න චාලි චැප්ලින්. මුල් යුගයේ සාහිත්‍යකරුවන් බොහෝ විට තම නිර්මාණ සඳහා වස්තු කොටගත්තේ ඉහළ සමාජ පැලැන්තියයි. උදාර චරිත ලෙස විස්තර කෙරුණේද එකී පැලැන්තියෙම පුද්ගලයන්. එහෙත් මැක්සිම් ගෝකි තම නිර්මාණ සඳහා වැඩි වශයෙන් පීඩිත පන්තිය හා එම පන්තියේ චරිත විෂය කොට ගත්තා. ඒ වගේම ඔවුන් උදාර චරිත ඇත්තන් ලෙස හුවා දක්වන්නටත් පටන් ගත්තා. මේ දිලින්දෝ දුක සමග ජීවත් වෙනවා. ඔවුන් දුක සමග සෙල්ලම් කරනවා. මේ ආකාරයේ දුක සමග සෙල්ලම් කරන පීඩිතයා සිනමා මාධ්‍යට අරගෙන ආවේ චාලි චැප්ලින්. දිලිඳු පාදඩයාට නිශ්චිත වෘත්තීය මට්ටමක් නැහැ. ඒ හින්දා ස්ථිර රැකියාවකුත් නැහැ. ඒ නිසා නිතරම කුමක් හෝ తాවකාලික ජීවනෝපායක් හොයන්න සිද්ධ වෙනවා. සියල්ල අස්ථිරයි. ඔහුට ඇත්තේ අටවාගත් ජීවිතයක්. ජීවිතයේ අවස්ථාවන් මගහරිමින් ජීවත් වන්නට උත්සාහ දරන ඔහු එවැනි අවස්ථා මගහැරීමට නොහැකි විට ඒවා බැලඳ ගන්නවා. පාදඩයා සම්මතයට එරෙහි වූවේ. එහෙත් විටක සම්මත සමාජයේ සම්මතයන් ඉටු කිරීමට අසම්මතවාදීව ක්‍රියා කරනවා. හාස්‍ය මතුවෙන්නේ විට. දුක අනුභව කරමින් ජීවත් වන පාදඩයා විටක අනුන්ගේ දුකත් Taman වෙතගෙන අනුභව කරනවා. හැබැයි ඒ කිසිම ලාභ අපේක්ෂාවකින් නෙවෙයි. සිටිලයිට් චිත්‍රපටයේදී ඔහු සෑම දෙයක්ම කරන්නේ අන්ධ තරුණියට වූ පොරොන්දු ඉටු කිරීමට. මෙහිදී ඔහුගේ නිපුණකම ඔහුව සිනාවට ලක් කරනවා. මේ සිනාව සමග ඔහුගේ අසරණකම එළියට පනිනවා. ඔහු පිළිබඳ අනුකම්පාවක් ප්‍රේක්ෂකයා තුළ ජනිත වෙනවා. මේ ජවනිකාවේ රූප පෙළ සිනහව සමග දයානුකම්පාව වෙත අපගේ සිතුවිලි යොමු කරන්නේ එහෙමයි. හාස්‍ය හා ශෝකයේ එකිනෙකට වෙනස් මානසික තත්ත්වයන් දෙකක් වුණත් මේවා එකට කැටිකොට දක්වන්න තරම් චැප්ලින්ගේ සිනමාව පොහොසත්. නීතිය හා ආචාර ධර්ම මිනිස් ස්වාභාවිකත්වය හා මානුෂික බව විනාශ කර දමනවා. ඔහු නිර්මාණ තුළින් ප්‍රකාශ කළේ එවැනි අදහසක්. 1921 නිර්මාණය කළ ද කිඩ් චිත්‍රපටය
චැප්ලින්ගේ ප්‍රථම දීර්ඝ චිත්‍රපටයයි. එයත් හාස්‍යෝත්පාදක චිත්‍රපටයක් වගේම ශෝකාන්තයක්ද වෙනවා. රූපණයේදී චැප්ලින්ගේ භාවිතය විශිෂ්ට වූවා. පොදුවේ මිනිසුන්ගේ හැඟීම් පන්තික ස්වරූපයන් විතරක් නෙවේ, සතුන්ගේ චර්යාවන්ද අනුකරණය කිරීම ඔහුගේ රංගනය තුළ නිරන්තරව දකින්න පුළුවන්. ද කිඩ් චිත්‍රපටයේ දරුවා පැහැරගෙන යාමට පැමිණි රියදුරා පසුපස එළවන්නේ තම වසමේ සීමාවට පැමිණි වෙනත් බල්ලෙකු පලවා හරින බල්ලෙකු සිහිගන්වමින්. ගෝල්රස් චිත්‍රපටයේ කුකුලෙකුසේ කළ රංගපෑමද ඊට නිදසුන්. මේ පාදඩ ජීවිතය පිළිබඳ චැප්ලින් ඉගෙන ගත්තේ තමන්ගේම ජීවිතයේ. මොකද ඔහුගේ ළමා කාලය ගෙවන්න සිදුවනේ සැබෑවටම පීඩිතයෙක් එහෙම නැත්නම් පාදඩයෙක් හැටියට. ඔහු ඉපදෙන්නේ 1889 අප්‍රේල් 16 වෙනිදා. යුදෙව් ජාතිකයෙකු චැප්ලින්ගේ පියා නාට්‍ය ශිල්පියෙක්. ඒ වගේම අතිශයින් මත්පැන් වලට ඇබ්බැහි වූවෙක්. චැප්ලින් කුඩා කාලයේදීම පියා ඔවුන්ව හැර යනවා. මව දරුවන් පෝෂණය කිරීමට පල්ලියක අත්මේ සෝදනවා. මීට අමතරව ඇය සමාජ ශාලාවල ගීත ගායනා කළා. වැඩිකල් නොගොස් ඇයට උමුතු රෝගයක් වැළඳෙනවා. මේ නිසා චැප්ලින්ද කුඩා අවදියේ සිටම ජීවන බරට උර දෙමින් අන් මිනිසුන්ගේ සපත්තු පොලිස් කිරීම වැනි පහත් වෘත්තීන්වල නියැලෙන සිදුවෙනවා. මේ වගේ බොහෝ අපහසුතා මැද ජීවිතය ගෙන යන චැප්ලින් තරුණියට ආවට පස්සේ කානෝ නාට්‍ය කණ්ඩායමට එක් වෙනවා. එය තමයි ඔහුගේ ජීවිතයේ හැරවුම් ලක්ෂ්‍ය වෙන්නේ. චිත්‍රාගාර ක්‍රමය මගින් සමස්ත චිත්‍රපට කර්මාන්තයම පාලනය කළ අවධියක එහි බලපෑමෙන් මිදී ස්වාධීනව නිර්මාණකරණයේ යෙදීමට සමත්වීමට තරම් ශක්තියක් ඔහු ඇමරිකාව තුළදී ගොඩනගා ගන්නවා. චැප්ලින් නළුවෙකු අධ්‍යක්ෂකවරයෙකු විතරක් නෙවේ. කතා රචකයෙකු, සංගීත අධ්‍යක්ෂකවරයෙකු, සංස්කරණ ශිල්පියෙකු හා නිෂ්පාදකයෙකු ලෙස සිනමාවේ විවිධ අංශයන්ට දායක වුණා. එසේම වේශ නිරූපණය, ඇඳුම් නිර්මාණය, පසුතල හා කලා අධ්‍යක්ෂණය ආදී අවශේෂ ක්ෂේත්‍රයන් පිළිබඳවද ඔහු තුළ පුළුල් දැනුමක් තිබුණා. ඒ වගේම විසිරුණු දැනුමක් හා හැකියාවන්ගෙන් පිරුණු චැප්ලින් වයලින් හා ෂෙලෝ වාදනයට වගේම චිත්‍ර ඇඳීමටත් සමතෙක්. චැප්ලින්ගේ සිනමා භාවිතය චිත්‍රපටය වූ කලී අධ්‍යක්ෂකවරයාගේ මාධ්‍ය බව සනාථ කළා. ඔහු පසුපස හිටිය ප්‍රධාන ශක්තිය ලෙස සැලකෙන්නේ කැමරා ශිල්පී රෝලන් තොතෙරෝ. නිහඬ සිනමා යුගයේ චැප්ලින් තරමටම ජනප්‍රියත්වයක් අත්කරගත් තවත් ශිල්පීන් විශාල ප්‍රමාණයක් හිටියා. මිනිසාගේ දුබලකම් හාස්‍යයට හා උපහාසයට ලක් කරමින් කලාත්මක අයුරින් චරිත හසුරවා නිරූපණය කිරීමට දස්කම් පෑ බස්ටර් කීටන්, හැරල්ඩ් ලොයිඩ්, හැරි ලැන්ඩන් චැප්ලින්ගේ සමකාලීනයන්. නිහඬ සිනමා යුගයේ සිටි විශිෂ්ටයන් බොහෝ දෙනෙක් සිනමාවට ශබ්ද එකතු වීමත් සමග අතිශයින් අසාර්ථක වෙන්න පටන් ගන්නවා. නමුත් චැප්ලින් නිහඬ යුගයේදී වගේම කතානාද යුගයේදී එකසේ ජනප්‍රියත්වය රැක ගැනීමට හැකිවීම විශේෂයි. ප්‍රංසයේ මහා සිනමාකරු ප්‍රන්ස්වා ට්‍රූෆෝ කිව්වේ මට දෙවියන් වහන්සේට වඩා චැප්ලින් වැදගත් කියලා. චැප්ලින් 1931 සිටි ලයිට් චිත්‍රපටය නිර්මාණය කිරීමෙන් පසුව ලෝක සංචාරයක යෙදුණා. මේ සංචාරය අතරතුර ඔහු 1932 දී ශ්‍රී ලංකාවට තාවා. මේ එම ගමනේදී නුවර මාලිගාව අසලගත් ඡායාරූපයක්. ඒ අවධියේ ජීවත්ව සිටි ප්‍රබල අධිරාජ්‍ය විරෝධීන් ලෙස සැලකෙන ඇල්බර්ට් අයින්ස්ටයින්, අයිරිස් ජාතික දාර්ශනිකයෙකු බර්නාඩ් ෂෝ, චීන අගමැති චූවෙන් ලායි වගේම ඉන්දියාවේ මහත්මා ගාන්ධි චැප්ලින්ගේ ගෞරවාදරයට ලක්වෙච්ච පුද්ගලයන්. ඔහු තුළ වූ අධිරාජ්‍ය විරෝධී මානසිකත්වය මෙයින්ම හෙළිදරව් වෙනවා. සෑම කල්හිම හාස්‍ය තම මාධ්‍ය කොට ගනිමින් මනුෂ්‍යත්වයේ ඛේදවාචකයන් භාවාත්මකව නිරූපණය කිරීමට චැප්ලින් සමත් වුණා. ඔහුගේ චිත්‍රපටවල වූ සරල හාස්‍ය යටින් මනුෂ්‍යත්වයේ පිළිබඳ සංවේදී ප්‍රකාශයක්ද, නිස්සාර සමාජ වටිනාකම් පිළිබඳ සදේ උපහාසයක්ද ගැබ්බුණා. එසේම ඔහුගේ පසුකාලීන චිත්‍රපටවල
තියුණු දේශපාලන දැක්මක් අන්තර්ගත වූ බව පේනවා. යුද සමයේ හිට්ලර් විසින් සකසන ලද ලොවපුරා ඝාතනය කළ යුතු විශේෂ පුද්ගලයන්ගේ නාමාවලියට චැප්ලින්ගේ නමත් එකතු වෙනවා. ඒ චැප්ලින් 1940දී හිට්ලර් හාස්‍යයට ලක් කරමින් නිර්මාණය කළ ග්‍රේට් ඩික්ටේටර් චිත්‍රපටය නිසා. ඒ වගේම 1947 ඔහු නිර්මාණය කළ මසියේ වර්ඩ් චිත්‍රපටය ඇමරිකාව ප්‍රමුඛ යුද්ධවාදී ප්‍රජාවටම ගැසූ අතුල් පහරක් වුණා. මේ යුගයේ ඇමරිකාව තුළ කොමියුනිස්ට් මතවාදය දරන්නන් දඩයම් කිරීම ආරම්භ. මේ තත්ත්වයත් එක්ක 1952දී චැප්ලින් ඇමරිකාවෙන් පිට වෙනවා. ජීවිතයේ සැඳෑ සමය චැප්ලින් ගත කළේ ස්විට්සර්ලන්තයේ තම දරු පවුලත් සමග. ඊට පෙර අසාර්ථක විවාහ 3ක්ම කරගෙන සිටි චැප්ලින්ගේ සිව්වන එනම් අවසන් විවාහය සිදු වෙන්නේ ඔනා ඔනිල් සමග. ඒ 1943දී. ඇය අතිශයින්ම රූමත් වගේම චැප්ලින්ට වඩා බෙහෙවින්ම ලාබාල තරුණියක්. ඔනා ඔනිල් ඊට කලින් අවුරුද්දේ මෙන්න මේ ස්ක්‍රීන් ටෙස්ට් එකට එනවා. ඇය නිලියක් නොවී මහා සිනමාකරුවෙකුට බිරිඳවන්නට මූලික වුණේ තප්පර කීපයක මේ රූපාවලියයි. දක්ෂ ඡායාරූප ශිල්පිනියක් වූ ඔනා ඔනිල් ඇමරිකාවේ ප්‍රසිද්ධ නාට්‍යකරුවෙකු වූ ස්ටැන්ලි ඔනිල්ගේ දියණියයි. ඊට පෙර චැප්ලින් විවාහ වුණු සෑම බිරිඳක්ම ඔහු සමග රඟපෑ නිලියන්. ඔහු කීවේ තමන්ට හමු සැබෑ බිරිඳ ඔනා ඔනිල් කියලා. එම විවාහයෙන් ඔවුන් දරුවන් 7 දෙනෙක් ලබනවා. 1972දී චැප්ලින් නැවත ඇමරිකාවට එන්නේ සිනමාව සඳහා කළ සේවාව වෙනුවෙන් පිරිනැමූ ඇකඩමි සම්මානය ලබා ගැනීමට. මුල් අඩ සියවසේ සිනමාවේ වැදගත්ම පුද්ගලයා වශයෙන් නම් කෙරුණේ චැප්ලින්ය. ඒ වන විට වියපත් බව නිසා බෙහෙවින් දුර්වල ශාරීරික තත්ත්වෙන් ඔහු පසු වුණා. අභිමානවත් අතීත මතකයන් දෙස එදා ඔහු බලා සිටියේ තෙත්තුණු දෑසින් යුතුව. චැප්ලින්ට ඇත්තටම එදා මොනවා හිතෙන්නේ නැද්ද? චැප්ලින් සිනමාවට කළ මෙහෙවර සලකා 1975දී ඔහු නයිට් නාමයකින් පිදුම් ලැබුවා. තම දයාබර බිරිඳ ඔනා ඔනිල්ගේ සත්කාර මැද අවසන් කාලය ගත කළ චැප්ලින් 1977 දෙසැම්බර් 25 දින ඒ කියන්නේ නත්තල් දවසක ජීවිතයෙන් සමුගන්නවා. ඊට අවුරුදු 14කට පස්සේ ඔනා ඔනිලුත් තම ආදරණීය සැමියා වෙතටම යනවා. අසරණ දිලින්දෙක් හැටියට උපත ලබන චැප්ලින් මහා ජනප්‍රසාදයක් දිනාගෙන ඒ වගේම විශාල ධනයක් එක් රැස් කර නොමින මතකයක් ඉතිරි කරලා යන්න ගියා. ඔහු සිනහවෙන් සැහැල්ලුවෙන් කීවේ ජීවිතයට බොහොම බරසාර දේවල්. චැප්ලින් වරක් කිව්වා බලය අවශ්‍ය වන්නේ මිනිසුන් යටත් කිරීමටයි. මිනිසුන්ගේ ප්‍රශ්න බොහොමයක් විසඳීමට ආදරයට පුළුවන් කියලා. ඒත් අභාග්‍ය නම් මිනිස්සු ඒ කතාවත් විහිළුවක් සේ සැලකීමයි.